ඔහාසි ව්ලොග් මං පස්සේ වීඩියෝ එක එකකින් ඒවා සබ්ස්ක්‍රයිබ් කරන්න try කරලා බලලා ඔයාට කියන්නම් රස කොහොමද කියලා. මේ තියෙන ලිප් බාම්. මෙතන තියෙනවා අයිස් කියුබ් කප් එකක්. අපිට ඒ කප් එක අරගෙන මෙතනින් පැකට් එකක් උඩ තියෙන ඒ වගේම පැකට් එකක් දාලා ජූස් එකක් හදාගෙන බොන්න පුළුවන්. මේ තියෙන ෆ්ලේවර්. ඒවත් රසයි. ඉතින් දැන් කොරියාවට වින්ටර් එක ළඟයිනේ. ඒක නිසා කූල් අයිටම් නම් වැඩිය අපි පාවිච්චි කරන්නේ නැහැ. මෙතන තියෙනවා ටූත් පේස්ට්, එතකොට පර්ෆියුම් වර්ග, ක්‍රීම්, එතකොට වෙට් ටිෂුස්, කොටන් බඩ්ස්, ඒ වගේ දේවල්. හැබැයි මේවා නම් මෙතන ටිකක් ගණන්. මෙතන තියෙන ජුස් වර්ග එහෙම. මෙතන තියෙන්නේ චොක්ලට් වර්ග. බලන්න ඔයාලා කන්න ආසම චොක්ලට්ස් තියෙනවද කියලා.